ஆய்போவான் ஆத்யாத்ம நாளிகாவு துளை ஆரம்ப கரலத்தின பௌத்த தர்ஷனே ஹா பௌத்த தர்ஷனே ஹி விவித பதிகட பிலிபந்த சங்கதனே ஹி தவத் அலுத் வெடசடஹனக் சமகை அபி எகது வெட்டி த மேவினிமிட அபி அபே பௌத்த தர்ஷனே பிலிபந்த தார்ஷனிக சங்கதனே ஹி වැඩසටහන් කීපයක් නිමා කරලා තියෙන්නේ ඔබ මේ වැඩසටහන් මෙවැනි විටත් නරඹලා තිනවන නම් ඔබට මතක ඇති අපි බෞද්ධ දර්ශනයේ මූලික හරය පටිච්ච සමුප්පාදය කියන තැනින් තමයි අවසන් කරේ එතකොට අද වැඩසටහන අපිට ආරම්භ කරන්න තියෙන්නේ මේ පටිච්ච සමුප්පාදය කියන එකෙන් මූලික වශයෙන් අදහස් වෙන්නේ මොකක්ද කියන කාරණාව स्वभाव धर्म यां वेनसा इलमीन सिटीनो एनिसा अभी स्वभाव धर्म विषय ये इला सिटीन वेनसतु अपे आध्यात्मिक वेनसकुत मतवादी वेनसकुत अपीट अवश्याय विशेषम एक काटवात अहितकर नौन आकार मिनी स्वर्गयाट पदुवे जाति आगम भेद कुल वर्ग भेद पलाद भेद नतुव समस्तक्वसिन सियलु मनुष्यान एकासे एक पौलक दरो वगे दाखिन पुलवांग दर्शन कपीट अवश्य अदयुगेट अनागतेट या हे इवेणी मानुषीय दहमाक इवेणी मनुष्य दहमाक इवेणी मनुष्यवादयाक समाजे तुल मतुकर गणीम हर पमन एम नी वेगिंग ताम वेगिंग विनाशकर यानव ये अन्न के हुद निरीक्षण कति करोत्न अवन मनुष्यत्व इलिहि यन स्वभाव प्रतिफल यकदीट तम यसिधु अन्े के इवगेम सता सीपावट गहकोलट इरट हदट हेम मे अलट दोलट मे स्वभाव धर्मेट मे वटपीटावट समस्त अक्वशे अलुंकरान्न पुलवांग आदरे करान्न पुलवांग मिनिस् परपुरा अनागते दी अभी बिहि कलयुत अन्न एकट अपीट पुलवांग एक कुंची पियवरक तम मेवेणी वेडसटहनक तुलिंग उबगे हदवतटत मोलयटत आमंत्रणे करन्न අවස්ථාවක් සකසා ගැනීම. එතකොට මේ තුල අපි කතා කරන මාතෘකාවන් අත්වශ්‍යම ඔබට ඉතාම විවෘතයි. ඒවා පිළිබඳව සිතා බලන්න පුළුවන්, ඔබට ස්වාධීන තීරණ ගන්න පුළුවන්, ඔබට ප්‍රශ්න කරන්න පුළුවන්, අපි සමග සංවාද කරන්න පුළුවන්. ඉතින් ඒ තුල තමයි මේ ආධ්‍යාත්ම ගන්න උත්සාහයේ ප්‍රතිඵලය අපිට දකින්න පුළුවන් වෙන්නේ. පටිච්ච සමුප්පාදය. දැන් සාමාන්‍යයෙන් අපේ ශ්‍රී ලංකාවේ භාවිත වෙන බුදුදහම අපි කියනවා තේරවාදී බුදුදහම. तोट मे तेरवादी बुद्धधाम तम तेरवादी दृष्टिकोणेन बालन कोट पिरिसुदु बुद्धधाम नेतम पिरिसुदु बुद्ध वचने मे तेरवादी बुद्धधाम विषय पिलिगन्ना नेतम त्रिपिटके अंतर्गत सूत्रपिटके विनयपिटके अभिधर्मपिटके किन मे पिटकत्रय तुल अंतर्गत वेन दहमें पिट तीन दहम किसीवाक पिरिसुदु नै नेतम एवा मिथ्या दृष्टिकेयि किन आकल्पयक सहित समाज अवकाशेक तम मम उबत् हदिलती श्रीलांकिक बौद्धो विधेयट तो मम उपदीन श्रीलांकिक बौद्धे तोट मगे दिमाप्या बौद्ध निशा मम बौद्ध विनोट मम इतनाथ मम धनगणन में तेरवादी विन्े अम्म ताता तेरवादी बौद्ध वेच निशा मम तेरवादी बौद्धे विनव एम तो मम बुद्धाम हदारल तेरवादी मेकाय महायानी मेकाय तंत्रयानी मेकाय किल इवगन पुलुलाबोधयातिगण पशु मे तम निवर्दे किल तोरागत्ता नोवे महितन मा संबंधे यथार्थ उब संबंधवात्म व्ययुत संहार विट मगे दिमाप्या हिंदू उनाना कथोलिक उनाना इस्लाम उनाना अद मम धराने विन मतया यथकोट ये मतय हरिम मतय निवर्दि मतय के कियन्न अल आरेन्म जन्मेन्म गतियकुत्न ये किसी वेक् तमंग उपंग आगम उमकर आगम जातीय तवत्ट दिवीकरण कमती है एक जाति ममत्व हम का तुम तीयन तर अभी अन्े सीमा पोडा यटपत्कम मे कथाव करे एक तेरुंगण्डोणे अभी मे सिंगल बौद्ध संस्कृति अट एरवे अण्डु मे सिंगल बौद्ध संस्कृति पराजय कर लिनेक दिनवण्डु इवेनि पटु आर्थक निवे मे साकच्चावयाण मे साकच्चावतु मतुकरण उत्साहकराणे मे विसिरीलातीन बुधदह मे विसिरीलातीन पणिवीडे अतीन विसिरीलाटवल जनया ये सांस्कृतिक रटावतु ग्रहणे करटावंती नो तो अन्े सीएल रटावन पीली बंधव अध्ययनकरण भूमिया अध्ययनकरण अवकाश हदला
ඒ තුලින් අපිට උකහාගත හැකි දේ උකහාගෙන අපේ ශ්‍රී ලාංකික බෞද්ධ අනන්‍යතාවයේ ආකාරයම ආරක්ෂා කරගන්න පුළුවන් පරිසරයක් තුළ තමයි මේ වැඩසටහන සිද්ධ වෙන්නේ. එතකොට ඒ කාරණාව මුලින්ම සඳහන් කරන්න ඕනේ. මොකද සාමාන්‍ය ලංකාව කියන රටේ අපිට මහායානය වගේ වචනයක් තහනම් වචනයක් වෙලා තියෙන පරිසරයක අපි කතා කරන්නේ. ඉතින් ඒ අනුව තමයි අපි මේ වැඩසටහනේදී මුල් බුදු සමය සමගම ඉන අනතුරුව ඒ මුල් බුදු සමය වටා නිකාය ભેදයන් වශයෙන් ඇති වෙලා බුදුන් වහන්සේගේ පණිවිඩය විවිධ ආකාරවලට අර්ථකථනය කරගෙන විවිධ ආකාරවලින් භාවිතා කරන්න පෙළඹුණු ඒ ඓතිහාසික පරිණාමය අධ්‍යයනය කරමින් ඒ එක් එක් රටාවක් තුල පවතින වැදගත් බෞද්ධ ඉගැන්වීම් මොනවාද කියන එක පිළිබඳව සංකතනයක් නැත්නම් සංවාදයක් ඇති කර ගැනීම තමයි මේ වැඩසටහන් මාලාවේ අපේ ප්‍රධාන ඉලක්කය වෙන්නේ. එතකොට මේ සඳහා ඔබ මුලින් මුල් බුදු සමය සම්බන්ධව ඔබට මම හිතනවා දැනටමත් ප්‍රමාණවත් දැනුමක් තියෙනවා. ශ්‍රී ලාංකික බෞද්ධයෙක් නම් ඔබ, තේරවාදී බෞද්ධයෙක් නම් ඔබ, දහම් පාසල් අධ්‍යාපනය ලැබලා තිබෙනවා නම් ඔබ, ධර්ම ශ්‍රවණය කරලා තිබෙනවා නම් ඇති තරම් ඔබ තේරවාදී බුදුදහම පිළිබඳව අහුම්කන් දීලා තියෙනවා. නමුත් බොහෝ වෙලාවට ඔබට චීනයේ හෝ ජපානයේ හෝ එහෙම නැත්නම් තිබ්බතයේ වැනි රටක භාවිතා වෙන මහායාන එහෙම නැත්නම් තන්ත්‍රයාන සම්ප්‍රදායකට අයිති ලක්ෂණ මොනවාද? ඒ වගේ ඉගැන්වෙන ප්‍රධාන ඉගැන්වීම් මොනවාද කියන කාරණාව බහුලව අපිට ශ්‍රී ලංකාව වගේ රටක අහන්න ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මහායානය පිළිබඳව සමාජය තුළ ඇති කරලා තිබෙන ඓතිහාසික වශයෙන් ඇති වෙලා තිබෙන වැරදි අවබෝධය. ඒක වැරදි අවබෝධයක් විදිහටයි මම දකින්නේ. ඒ නිසා හොඟක් වෙලාවට මේක මිත්‍යා දෘෂ්ටියක්. ඒ නිසා මේක හැදෑරීම, මේ ගැන කියවීම, මේ ආගමට අයිති පොතක් අතදැරීම, පොතක් කියවීම, එවැනි සාකච්ඡාවකට සම්බන්ධ වීම පවා පාපයක් ලෙස සලකන සමාජ ක්‍රමයක් තුල තමයි අපි මේක සාකච්ඡා කරන්නේ. එතකොට මේ සාකච්ඡාවේ අපි කිසිම තැනක අපේක්ෂා කරන්නේ නැහැ අලුත් ආගමක් බිහි කිරීම හෝ තියෙන ආගමක් හෙලා දැකීම හෝ. මේක ආගමික අධ්‍යයනයක් නෙවෙයි. සම්පූර්ණ මේ සාකච්ඡාව ආගමික අභිමතාර්ථයකින් ඔබට යන්නක් බව සඳහන් කරන්න ඕන. හුඟක් කලාවට ආගම් අතර ප්‍රශ්න ඇති වෙන්නේ තවත් ආගමක් විදිහට ඒක එනකොට. මේක ආගමික අධ්‍යයනයක් නෙවෙයි. මේක සම්පූර්ණයෙන්ම දාර්ශනික කියවීමක්. බුදුදහම පිළිබඳව, බුදුදහමේ විවිධ අර්ථකථන පිළිබඳව, විවිධ සංකල්ප පිළිබඳව අපි සම්පූර්ණයෙන්ම දාර්ශනික කියවීමක් විදිහටයි මේ දකින්නේ. ඒ නිසා දර්ශනය කියන එක සාමාන්‍යයෙන් පුද්ගලයෙක්ට මඟ පෙන්වන විෂයක්. දර්ශනය කියන්නේ අපිට අවශ්‍ය ප්‍රධාන අවියක්. අපිට දැක්මක් අවශ්‍යයි. අපි දේවල් විශ්වාස කරනවාද, දේවල් සත්‍ය වශයෙන්ම දන්නවාද, මේ ඊළඟට අපි මේ ජීවත් වෙන ලෝකයේ සත්‍ය වශයෙන් පවතිනවාද, එහෙම නැත්නම් මේ ලෝකය අපේ මනසේම පවතිනවද, මෙවැනි ප්‍රශ්න වැලක් රසක් තිබෙනවා මේ විශ්වය සම්බන්ධව. එතකොට මේවාට උත්තර හොයන්න අපිට පුළුවන් වෙන්නේ දර්ශනයක් තුළින්. එතකොට ඒ නිසා මේක අපි ආගමක් විදිහට නෙවෙයි, ආගමික නැඹුරුවක් නෙවෙයි අපේ මේ විග්‍රහයන් තුළ තියෙන්නේ. දාර්ශනික විග්‍රහයක්, දාර්ශනික නැඹුරුවක් සහ ඒක කොහොමද අපේ ජීවිතවලට ප්‍රායෝගික කරගන්නේ කියන උත්සාහය, ප්‍රායෝගික උත්සාහයක් තමයි අපි මේ වැඩසටහන් මාලාවෙන් අපේක්ෂා කරන්නේ. ඒ නිසා ඔබ අදහන ආගමට මේක බාධාවක් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද අපි ආගමක් පිළිබඳ සාකච්ඡාවක් නෙවෙයි මෙහිදී සිදු කරන්නේ. එතකොට අපි අද දවසේ කතා කරනවා කියලා පොරොන්දු වුණේ පටිච්ච සමුප්පාදය ගැන. මම පොඩි දීර්ඝ විස්තරයකට ගියා. මොකද මේ වැඩසටහන පිළිබඳව හරි දැක්මක් ඇති කරගන්න ඕනේ. ඒ හරි දැක්ම ඊටම වැදගත් වෙනවා. මොකද අපේ අවසාන පරමාර්ථය හරි දැක්මක් ඇති කර ගැනීම සම්බන්ධව වන නිසා. සම වැඩසටහන පිළිබඳව පළමු හරි දැක්ම. පටිච්ච සමුප්පාදය අපි මීට පෙර සඳහන් කරා බුදුදහමේ කේන්ද්‍රීයම සංකල්පයකට. හේතුව බුදුන් වහන්සේ ධර්මය අනන්‍ය කරනවා පටිච්ච සමුප්පාදයට. යමෙක් පටිච්ච සමුප්පාදය දන්නවා නම් එයා ධර්මය දන්නවා. යමෙක් ධර්මය දන්නවා නම් එයා පටිච්ච සමුප්පාදය දන්නවා. එතකොට දහම දැනීමයි පටිච්ච සමුප්පාදය දැනීමයි කියන්නේ දෙකක් නෙවෙයි එකක් වෙනවා. ඉතින් එන්නේ ඒ නිසා මෙය ඊටාම වැදගත්ම ඉගැන්වීම බුදුදහමේ. තේරවාදී සම්ප්‍රදාය ඇතුලේ හේතුඵලවාදය භාවිතා කරනවා ප්‍රධාන අරමුණු දෙකක් වෙනුයි. එකක් තමයි සත්වයා ඇතිවෙන ආකාරය විස්තර කරන්නේ. දෙවෙනි එක තමයි සත්වයා නැතිවෙන ආකාරය, නැත්නම් සත්වයාගේ පැවැත්ම අභාවයේ සිද්ධ වෙන ආකාරය. එතකොට මේ ඇතිවීම සහ නැතිවීම කියන ක්‍රියාවලිය විස්තර කිරීමේදී
බෞද්ධ දර්ශනය අප මීට පෙර සඳහන් කරා වගේ ඊශ්වර නිර්මාණවාදයක් මත පදනම් වෙන්නේ නැහැ උච්ඡේදවාදයක් මත පදනම් වෙන්නේ නැහැ ආත්මවාදයක් සාස්වතවාදයක් මත පදනම් වන්නේ නැහැ ඒතර බුදුදහම පදනම් වන්නේ හේතුඵලවාදයක් මත ඇතිවීමේ හේතු පැහැදිලි කරනවා පටිච්චසමුපාදය අපි මේක හඳුන්වනවා ද්වාදසාංග පටිච්චසමුපාදය කියලා අංග 12කින් සමන්විතයි කියලා කියනවා මේ ආරම්භයක් විදිහට අවිද්‍යාවෙන් ආරම්භ වෙනවා කියලා අපි සඳහන් කරනවා අවිද්‍යාපච්ච සංඛාරා සංඛාරපච්ච විඥානං විඥානපච්ච නාම රූපං නාම රූපච්ච සලායතන සලායතනපච්ච පස්සු පස්සපච්ච වේදනා වේදනාපච්ච තණ්හා තණ්හාපච්ච උපාදාන උපාදානපච්ච භව භවපච්ච ජාති ජාතිපච්ච ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස මෙන්න මේ විග්‍රහය අනුලෝම විග්‍රහය කියලා කියනවා මෙන්න මේ පටිසම්පාදයේ පිළිබඳ මුල් බුදු සමයේ ඉන මේ අනුලෝම විග්‍රහයෙන් सिद्ध කරලා තියෙන්නේ කොහොමද ජීවයක් සංසාරය තුල ඇති වෙන්නේ කොහොමද මරණයෙන් පස්සේ ඊළඟ භවයට සම්බන්ධ වන්නේ එතකොට ඒකේ එක හේතුවක් ඉදිරිපත් කරන්නේ නැහැ හේතු දාමයක් මෙහි ඉදිරිපත් කරලා තිනවා එතකොට මේක ඒක හේතුක වාදයක් නෙවෙයි හේතු දාමයක් ඉදිරිපත් කරලා තිනවා. එතකොට මේ හේතු දාමයේ ඇතුලේ මේ කරවන්නේක් නැහැ. මේ කරවන්නේක් නැහැ. ඕ මෙහි ගමන් කරන්නේක් නැහැ. මෙම ක්‍රියාවලිය තුල ගමන් කරන ආත්මයක් පදාර්ථයක් නැහැ. නැත්තම් එහෙම ක්‍රියාවලිය පාලනය කරන්නා ඔහු බාහිර බ්‍රහ්මයක් හෝ දෙවියෙක් හෝ එවැනි ආත්ම පදාර්ථයකුත් නැහැ. මේ බාහිරින් තියෙනවායයි කියනු ලබන එවැනි අවිනාශී ආත්ම පදාර්ථයක් බුදුදහමෙන් බෑර කරනවා. අභ්‍යන්තරව පවතිනවායයි කියන පුද්ගලයා ඇතුලේ ආත්මයක් විදිහට පවතිනවායයි කියන ලබන එවැනි පදාර්ථයක් බුදුදහම සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරනවා. එතකොට ඒ නිසා තමයි බුදුදහම අනාත්මවාදයක් විදිහට අපි හඳුන්වන්නේ. බෞද්ධ හේතුඵලවාදයේ අපිට ක්‍රමානුකූලව පෙන්නනවා මෙන්න මෙය සිද්ධ වුණොත් මෙන්න මේක සිද්ධ වෙනවා. එතකොට මෙය ඇති කල මෙය ඇති වේ මෙය නැති කල මෙය නැති වේ කියන එක තමයි ප්‍රධාන සූත්‍රය වෙන්නේ මේ. අස්මින් සති ඉදං හෝති අස්මින් අසති ඉදං න හෝති ඉමස්ස උපාදා ඉදං උපජ්ජති ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජති මේ ඇතිවීමෙන් මේ ඇතිවේ මේ නැතිවීමෙන් මේ නැතිවේ මෙන්න මේක තමයි මූලික සූත්‍රය වෙන්නේ බෞද්ධ සූත්‍රය වෙන්නේ හේතුඵලවාදය පිළිබඳව එතකොට මේ හේතුඵලවාදයේ පටිලෝම දේශනාව ප්‍රතිලෝම දේශනාව භාවිතා කරනවා සාමාන්‍ය තේරවාදී සම්ප්‍රදාය තුල ඒ භාවිතා කරන්නේ මේ සාංශාරික පැවැත්ම ස්ථිර ආත්ම පදාර්ථයක් මෙහි නැතයි උනත් මේ පවතිනා ඔයයි කියනු ලබන පැවැත්මෙහි නැවැත්ම සිදුවන්නේ කෙසේද කියන එක. එතකොට අර අනුලෝම විග්‍රහය පටිලෝම විග්‍රහ කරනවා මේ නැතිවීමෙන් මේ නැතිවේ ආදී වශයෙන් අවිජ්ජා නිරෝධා සංඛාර නිරෝධා සංඛාර නිරෝධා විඥාන නිරෝධා ආදී වශයෙන් අර ද්වාදසාංගයේම මේ නැති කල මේ නැතිවේ කියන සිද්ධාන්තය මත ප්‍රතිලෝම විග්‍රහ කරනවා එතකොට එසේ මේ හේතුඵල දාමයක් මත පැවති තත්වයක් ඒ හේතුඵල දාමය කඩා හිරවීමෙන් නැති වෙන තත්වයක් විදිහට තමයි මේ ඇතිවීම හා නැතිවීම පැහැදිලි කරන්නේ කොයිම විටකවත් මේක ඇතුලේ ක්‍රියාත්මක වෙන ගමන් කරන පුද්ගලයෙක් හෝ පිටතින් ගමන් කරන මේ පාලනය කරන පුද්ගලයෙක් පිළිබඳව හෝ මූලික බුදුදහම තුළ ඇතුළත් වෙන්නේ නැහැ මෙන්න මේ නිසා තමයි බුදුදහමේ කේන්ද්‍රීයම සංකල්පයේ හේතුඵලවාදය බවට පත් වෙන්නේ ඒ නිසා අපි බුදුන් වහන්සේ හේතුඵලවාදී කීයටත් බුදුදහම හේතුඵලවාදී දහමක් විදියටත් හඳුන්වන්න පෙළඹෙනවා. පටිච්ච සමුප්පාදය පිළිබඳව මම ඉදිරිපත් කරපු විග්‍රහය. ඒ තමයි අපේ සාමාන්‍ය බෞද්ධ විග්‍රහය, තේරවාදී විග්‍රහය, මුල් බුදු සමයේ පාලි බුදුදහමේ තියෙන විග්‍රහය. එතකොට මේ විග්‍රහය මගෙන් ඇතිවීම හා නැතිවීම විස්තර කරනවා බාහිර දෙවි කෙනෙක්ගේ බලපෑමක් නැතුව ස්ථිර ආත්ම පදාර්ථයක් පිළිගන්නේ නැතුව කර්ම නියතිවාදයකට දෛවවාදයකට භාග්‍යවාදයකට නොවැටි. ඒතර මෙන්න මේක තමයි බුදුදහමේ මූලික ලක්ෂණය වෙන්නේ. නමුත් මේ හේතුඵලවාදය කියන එක සම්බන්ධව තව දුරටත් අපි කතා කළ යුතු වෙනවා. මේ අත්ත වශයෙන්ම බුදුදහමේ කේන්ද්‍රීය සංකල්පය නම් මෙය මෙවැනි ආකාරයේ සරල විග්‍රහයක් පමණක්මද හුදු කියන එක. ඒතර මේ සම්බන්ධව මතුවෙන දාර්ශනික ගැටලු කීපයක් තියෙනවා. අපි ඊළඟ වැඩසටහනේදී ඔබට අනිවාර්යයෙන්ම මේ පිළිබඳව අපි සාකච්ඡා කරනවා ඔබට දැනුවත් වෙන්න පුළුවන් මේ හේතුඵලවාදය කියන න්‍යායයේ ඇතුලේ තියෙන වෙනත් ප්‍රභේද මොනවාද එතකොට ඒකෙන් බෞද්ධ හේතුඵලවාදයේ වැටෙන්නේ ඒ කවර ප්‍රභේදයකටද කියන එක මේක අනිවාර්යයෙන්ම අවශ්‍යයෙන්ම දැනගත යුතුයි බෞද්ධයෙක් විදිහට මොකද බුදුදහමේ කේන්ද්‍රීය සංකල්පය
හේතුඵලවාදේ නම් ඒ හේතුඵලවාදේ පිළිබඳව හරි දැක්මක් අපිට තිබිය යුතුයි. එහෙමනම් අපි ඊළඟ වැඩසටහනෙන් ඔබ සමග එකතු වෙන්නේ මේ හේතුඵලවාදේ පිළිබඳ ගැටලුව සම්බන්ධවම තවදුරටත් එහි ප්‍රභේද හා බෞද්ධ හේතුඵලවාදයේ ප්‍රභේදයන්ගේ කවර ප්‍රභේදයකට ගත යුතුද කියන එක සම්බන්ධ සාකච්ඡාවකින්. එහෙමනම් එතෙක් අපි සමු ගන්නවා අදට ඔබ මේ වැඩසටහනේ අයබෝ.